අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද අපි කතා කරන්නේ අපි හැමෝම ළඟ තියෙන Google Lens ගැන. හැමෝම ළඟ තියෙනවා කිව්වේ Google භාවිතා කරන ඔයාලා හැමෝම ළඟ මෙන්න මේ Google Lens කියන දේ තියෙනවා. හැබැයි ෆෝන් එකෙන් විතරයි පරිගණකයකින් මේක කරන්න මේ වෙනකොට බෑ. ෆෝන් එකෙන් Google app එක Chrome browser එක මෙන්න මේ දේවල් use කරන ඔයාලා ගාව අනිවාර්යයෙන්ම මෙන්න මේ Google Lens කියන දේ තියෙනවා. අපිට මේක වෙනම Play Store එකෙන් Google Lens කියලා app එකක් විදියට අපේ ෆෝන් එකට install කරගන්නත් පුළුවන්. මෙන්න මේ Google Lens කියන technology එක එහෙම නැත්නම් Google Lens කියන app එක තිබ්බත් අපි මේක හරියට use කරනවද? සමහර අය මේ වෙනකම් මේක එකපාරක්වත් use කරලා නැතුවම ඇති. මෙන්න මේ Google Lens කියන ටෙක්නොලොජි එක එහෙම නැත්නම් මේ ඇප් එක ටයිප් කරන අයට ඒ කියන්නේ රැකියාවක් විදිහට බැනර් පොත් මෙන්න මේ වගේ දේවල් ටයිප් කරන අයට එහෙම නැත්නම් ට්‍රැවල් කරන අයට එහෙම නැත්නම් හොර වැඩ කරන අයටත් මේක වැදගත් වෙනවා. ඒ වගේම අපි හැමෝටම අපේ එදිනෙදා වැඩවලට මෙන්න මේ Google Lens කියන ඇප් එක ගොඩක් වැදගත් වෙනවා. දැන් අපි බලමු මෙන්න මේ Google Lens කියන app එකේ මෙච්චරටම තියෙන වටිනාකම මොනවද? මේකෙන් අපිට කරන්න පුළුවන් දේවල් මොනවද? මෙන්න මේ වගේ දේවල්. දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මෙන්න මේ දේවල් හරියටම කරන්නේ කොහොමද කියලා බලන්න. මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා Play Store එකේ අපිට ගිහිල්ලා Google Lens කියලා මේ විදිහට search කරාම අපිට මේ විදිහට MB එකක විතර app එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති එක බිලියන එකක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට කැමති නම් මෙන්න මේ ඇප් එක යූස් කරලත් මෙන්න මේ දේවල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට Google කියන ඇප් එක ඕපන් කරගත්තාම මෙතන දකුණු අත පැත්තෙන් කෙළවරින්ම තියෙනවා කැමරාවක වගේ සලකුණක්. මෙන්න මේ කැමරාවක සලකුණ උඩ ටච් කරලා ගියාමත් යන්නේ අපේ Google Lens වලට. එතන ගිහිල්ලත් ඔයාලට මෙන්න මේ දේවල් කරගන්න පුළුවන්. ඇප් එක භාවිතා කරත් මේක භාවිතා කරත් අපිට කරගන්න පුළුවන් එකම දේවල් ටිකක් විතරයි. ඒකින්ද ඔයාලට මේකට ඇප් එකක් යූස් කරනවද එහෙම නැත්නම් මෙන්න මේ Google හරහාම මේ දේ කරනවද කියලා ඔයාලගේ තීරණය අනුව ඒක කරන්න පුළුවන්. දැන් අපි බලමු මෙන්න මේ Google Lens කියන එකෙන් අපිට කරන්න පුළුවන් මොනවද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ Google Lens කියන එකට අපි ගියාම මේ විදිහට අපේ ගැලරියේ තියෙන ෆොටෝස් සියල්ලම මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මුලින්ම මෙතන පල්ලෙහෙන් තියෙන ඉංග්‍රීසි නෝට් එකක් තියෙන ෆොටෝ එක මේ විදිහට සිලෙක්ට් කරනවා. එතකොට මේ විදිහට පල්ලෙහායින් translate, text, search, homework, shopping, place, dining කියලා ටැබ් කීපයක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ෆොටෝ එක මුලින්ම යන්නේ මෙන්න මේ search කියන ටැබ් එකට. අපිට අවශ්‍ය ටැබ් එකකට අපිට මේක ක්ලේසියෙන්ම වෙනස් කරගන්න පුළුවන්. අපි මුලින්ම යමු මෙතන මේ translate කියන ටැබ් එකට. මෙන්න මේ translate කියන එකට ගියාම උඩින්ම තියෙන අපිට ඕන භාෂා දෙක. මෙතන වම් අත පැත්තේ ඔයාලා direct language කියන එක තියලා තියන්න. එතකොට අපේ ෆොටෝ එකට අදාළ language එකට ඒක ඔටෝම convert වෙනවා. ඊට පස්සේ දකුණු අත පැත්තේ තියෙන්නේ අපිට මේක translate කරගන්න ඕන භාෂාව. මෙතනදී අපි මේක translate කරලා තියෙන සිංහලට. ඔයාලට පේනවා ඇති උඩින් සිංහල කියලා තියෙනවා. ඔයාලට මෙන්න මේ සිංහල කියන එක උඩ ටච් කරලා අපිට කැමති භාෂාවක් මේ විදිහට තෝරගන්න පුළුවන්. මම දැන් මෙතනින් මේක තමිල් කියන භාෂාවට translate කරලා පෙන්නන්නම්. ඒක දුන්න ගමන් මේ විදිහට අපේ ෆොටෝ එකේ තිබ්බ සියලුම දේ දෙමළ භාෂාවට translate වෙලා පේනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට මේක translate වුණාට පස්සේ පල්ලෙහායින් තියෙනවා select all කියලා එකක්. මේක අර අපිට මෙන්න මේ translate කරගත්ත සියලුම දේ මේ විදිහට select කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඔක්කොම ටික දැන් select වුණා. දැන් පල්ලෙහායින් තියෙනවා copy text කියලා එකක්. ඔයාලා මෙන්න මේක උඩ පොඩ්ඩක් ඉන්න. මේක කරන්න කලින් මම මේක සිංහල භාෂාවටම දාගෙන ඉන්නම්. මොකද මේ දෙමළ භාෂාව හුරු නැති හින්දා මේක නිකන් මොකද්ද වගේ තියෙනවා මට. මම මේ විදිහට දැන් සිංහල භාෂාවට මේක translate කරගත්තා. අපි ආයේ select all කියන එක දීලා මෙතනින් මේ copy text කියන එක දෙමු. හරි. ඒක දුන්න ගමන් ඔයාලට පේනවා ඇති පල්ලෙහායින් ආවා copy to clipboard කියලා. අපේ clipboard එකට මේක copy වුණා. clipboard එක කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා ඇතිනේ. හරි. මේ විදිහට අපි මේක copy කරගත්තාම අපිට ඕනම තැනක ගිහිල්ලා මේක paste කරගන්න පුළුවන්.
උදාහරණයක් විදිහට WhatsApp, Telegram ඕනම තැනක. මම මේක මේ විදිහට copy කරගෙන මගේ Samsung Note කියන app එකට ගිහිල්ලා මේ විදිහට මේක මෙතනට paste කරගන්නම්. දැන් ඔයාලට පේන වෙති අපි translate කරගත්ත ටික හරියටම මේ විදිහට paste වෙලා තියෙනවා. හැබැයි මෙයාගේ සුළු සුළු දෝෂ තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන ඉංග්‍රීසි කියන එකත් මේ විදිහට translate වෙලා තියෙනවා. අන්න ඒ වගේ සුළු දෝෂ තියෙන්න පුළුවන්. හැබැයි මේක ගොඩක්ම ප්‍රායෝගිකයි. වැරදි ගොඩක්ම අඩුයි. ඒ වගේම මේක ලේසියෙන් ඔයාලට පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් ආයෙත් මං යන්නේ මගේ Google Lens කියන තැනට. දැන් ඔයාලට පේනවා ඇති මේක translate කරගත්තට පස්සේ පල්ලෙහායින් listen කියලා එකක් තියෙනවා. මෙන්න මේ listen කියන එක උඩ ටච් කරාම ඉංග්‍රීසි භාෂාවේ වැදගත්කම වර්තමානයේ ඉංග්‍රීසි භාෂාවට බොහෝ වැදගත්කමක් ඇත. සෑම තැනකම අපට අන් අය සමග සංනිවේදනය කිරීමට ඉංග්‍රීසි අවශ්‍ය වේ. ප්‍රධාන වශයෙන් අපි වෙනත් රටවලට ගියහොත් අපට ඔවුන්ගේ භාෂාව නොලැබෙනු ඇත. එවිට මෙන්න මේ විදිහට අපි මේ විදිහට translate කරගත්ත භාෂාවෙන් මෙන්න මේ Google Lens එක හරහා කියවනවා අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට ඒක ඇහෙන්නේ නැති මෙන්න මේ Google Lens එක මෙන්න මේ ටික සිංහලෙන් කියවුවා. දැන් මම මේක මේ select වුණ ටික අයින් කරගන්නම්. ඒ වගේම ඔයාලට මේකේ කැමති ටිකක් select කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට අත්‍යවශ්‍ය ටික විතරක් select කරගන්න පුළුවන්. මෙන්න මේකෙන් මෙන්න මේ විදිහට හදාගෙන කලින් වගේම copy paste කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක මේ අකුරු select වෙලා නැති තැනක්. ඒ කියන්නේ මේක නම් මේ සුදු පාටින් පෙන්වන්නේ. මෙන්න මේ සුදු පාටින් නැති තැන ටච් කරලා අපිට මේකේ select වෙලා තියෙන එක අයින් කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා මේ share කියන එක. share කියන එක හරහා අපිට මෙන්න මේ translate කරපු භාෂාවෙන් කලින් වගේම share කරගන්න පුළුවන්. ඊළඟට මම යන්නේ මෙතන මේ text කියන එකට. මේ text කියන එකට ගියාම select all ඒ වගේම listen කියන තැනක් බලා ගන්න පුළුවන්. මේකේ නිල් පාටින් වෙලා තියෙනවා තැනක් ඔයාලට පේනවා ඇති english.1 කියන එක. ඒක මෙයාලා බාරගෙන තියෙන්නේ නිකන් වෙබ්සයිට් එක ලින්ක් එකක් වගේ. ඒකින්ද තමයි මේක මේ විදිහට නිල් පාට වෙලා පල්ලෙහායින් ඔයාලට පේනවා ඇති english.1 කියලා වෙබ්සයිට් එකක් විදිහට පල්ලෙහායින් පෙන්නලා තියෙනවා. මේ වගේ පොඩි දෝෂ වෙන්න පුළුවන්. හැබැයි ඒකෙන් අපිට කිසිම හානියක් වෙන්නේ නැහනේ. ඔයාලට පේනවා ඇති මේක මෙතනින් පල්ලෙහායින් පෙන්නුවා කියලා අපිට කිසිම හානියක් වෙන්නේ නැහැ. මෙතනත් මේ listen කියන එකෙන් Importance of English. Nowadays there is much importance to English. Everywhere we need English to communicate. අන්න ඒ විදිහට ඉංග්‍රීසි භාෂාවෙන් ඒ කියන්නේ මේ ෆොටෝ එකේ තියෙන භාෂාවෙන් මෙන්න මේ දේවල් අපිට හෙන්න සලස්වනවා. ඊළඟට මෙතනත් මේ select all කියන එකෙන් මේ විදිහට අපිට ඔක්කොම ටික select කරගෙන අපිට ඕනම තැනක මේක paste කරගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ දේවල් කරන්න නම් අපිට අපේ ෆොටෝ එක එහෙම නැත්නම් අපි මේකට දාගන්න ෆොටෝ එක මොන තත්ත්වයෙන් තියෙනවද කියන එක ගොඩක්ම වැදගත්. උදාහරණයක් විදිහට මම මේ දෙවෙනි ෆොටෝ එක තෝරගන්නම්. අපි මේක මේ ටෙක්ස්ට් ටික දැන් සිලෙක්ට් කරගෙන බලමු. මේක කොපි කරගෙන අපේ නෝට් එකට ගිහිල්ලා බලමු. මේක පේස්ට් කරගන්න. ඔයාලට පේනවා ඇති ඒත් මේක ගොඩක්ම හොඳට කොපි පේස්ට් වෙලා තියෙනවා. ඊළඟට අපි යන්නේ අපේ ඊළඟ ෆොටෝ එකට. ඒ තමයි අපි අත්තකුරෙන් ලියපු දේවල් තියෙන ෆොටෝ එකකට. දැන් ඔයාලට පේනවා ඇති මේක ටයිප් අකුරු වලට විතරක් නෙමේ අත් අකුරු වලටත් වැඩ කරනවා කියන එක. ටෙක්ස්ට් වලට ගියාමත් අපිට මෙන්න මේ දේවල් ගොඩක්ම හොඳට සිලෙක්ට් වෙලා තියෙනවා. අපි මේක කොපි කරගෙන පේස්ට් කරගෙනම බලමු. මේ දේවල් හරියට පේස්ට් වෙලා තියෙයිද කියලා. මේ තියෙන දේවල් ඔයාලා පොඩ්ඩක් හොඳට බලා ගන්න. අපි මේ දේවලුත් එහෙම්ම මතන තියෙනවද කියලා බලමු. ඔයාලට පේනවා ඇති පේන්න තරම් වරදක් පේන්න නැහැ. හැබැයි පොඩි ස්පෙලිං මිස්ටේක් තියෙන්න පුළුවන්. මේකේ තියෙන එක අවුලක් තමයි අපි මේ කොපි කරගන්න දේවල් අපි කොපි කරගන්න පිළිවෙලටම පේස්ට් වෙන්නේ නැති එක. උදාහරණයක් විදියට මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මේ ෆොටෝ එකේ තියෙන ආකාරයට නෙමෙයි අපි කොපි කරගත්ත තැන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ වචන පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ වගේ දේවල් වෙලා තියෙනවා. මේක හැම එකටම පොදුයි. මේ ටික හදාගන්න එච්චර අමාරු වෙන එකක් නැති වෙයි අපිට මේක ටයිප් කරනවට වඩා. මේක ගොඩක් වැදගත් වෙන්නේ ඉංග්‍රීසි වලට නෙමෙයි. මොකද කීබෝඩ් එකේ ඉංග්‍රීසි ටයිප් කරනවා කියන එක එච්චර ලොකු අමාරු දෙයක් නෙමෙයි. මං කියන්නේ ටයිපින් කරන අයට. එයාලට මෙන්න මේ වගේ සිංහල වචන ටයිප් කරන්න වුණොත් මෙන්න මේක ගොඩක් වැදගත් වෙයි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ සිංහල අකුරුත් අපිට ගොඩක්ම හොඳට
මේ විදියට copy paste කරගන්න පුළුවන් කියලා. ඔයාලට පේනවා ඇති මේවා ගොඩක්ම හොඳට copy වෙලා තියෙනවා. මේ විදියට මේ අංකත් එක්කම මේවා copy වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මං හිතනවා type කරන එහෙම නැත්නම් රැකියාවක් විදියට පොත්පත් බැනර් මේ වගේ දේවල් type කරන ඔයාලට මෙන්න මේ Google Lens වල තියෙන මෙන්න මේ option එක ගොඩක්ම වටී කියලා. හැබැයි මෙන්න මේ අපි copy කරගන්න දේවල් වල quality වැදගත් වෙනවා කියලා මං කලිමුත් කිව්වනේ. ඒ වගේම මෙන්න මේ photo වල quality වගේම මෙන්න මේ photo එකේ තියෙන අකුරු වල පැහැදිලි බව අපිට ගොඩක්ම වැදගත් වෙනවා. කටුවට ලියන අත් අකුරු වලින් මෙන්න මේ වගේ ගොඩක්ම හොඳ copy paste එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. උදාහරණයක් විදියට ඔයාලට පුළුවන් ඔයාලා පොතක ලියලා තියෙන අත් අකුරු photo එකක් ගහලා මේ විදියට copy කරන්න පුළුවන්ද බලන්න. මේ වීඩියෝ එක බලන අයගෙන් 100කට 5කටත් වඩා අඩු ප්‍රතිශතයක විතරයි හරියට මෙන්න මේ අකුරු සිලෙක්ට් වෙන්නේ. මං කියන්නේ බොරු නම් ඔයාලගේ අත් අකුරුත් මේ විදියට ෆොටෝ එකක් ගහලා කොහෙට හරි පේස්ට් කරලා බලන්න. මෙන්න මේ විදියට කෑලි අකුරු විතරයි සමහර අකුරු හරියට එනවා. හැබැයි අර කලින් ඒ වගේ ගොඩක්ම හොඳට මේවා බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. කෑලි අකුරු ගොඩක් එයි. ඒකින්ද මේක යූස් කරන්න පුළුවන් වෙන්නේ හොඳ පැහැදිලි අකුරු වලට ඒ වගේම පැහැදිලි ෆොටෝ වලට විතරයි. දැන් මම යන්නේ ආයෙත් මගේ Google Lens කියන එකට. ඊට පස්සේ මම මෙතනින් තවත් ෆොටෝ එකක් තෝරගන්නවා. උදාහරණයක් විදියට මම මෙන්න මේ ෆොටෝ එක තෝරගන්නම්. මේකේ අපිට ටෙක්ස්ට් කියන එකට ගියාට වැඩක් නැහැ. මොකද මේකේ අකුරු නැහැ. ඊළඟට අපි යන්න මෙතන මේ සර්ච් කියන එකට. මෙන්න මේ විදියට සර්ච් කියන එකට ගියාම මෙන්න මේ පුද්ගලයා කවුද? මේ පුද්ගලයාගේ තොරතුරු මෙන්න මේ වගේ දේවල් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදියට මම මෙතනින් පුද්ගලයෙක් ගත්තේ. මෙතන ඔයාලට මලක්, ගහක් මේ වගේ ඕනම දෙයක් යූස් කරන්න පුළුවන්. දැන් මෙතනින් ඔයාලට පේනවා ඇති මෙතන මේ සර්ච් කියලා Google බටන් එකක් තියෙනවා. මේක උඩ ටච් කරාම මේ විදියට අපිට මෙයාගේ සියලුම තොරතුරු මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මම තවත් ෆොටෝ එකක් ඔයාලට සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මේ විදියට අපි මේක සිලෙක්ට් කරගමු. ඔයාලට පේනවා ඇති කලින් වගේම මේක ගැනත් සියලුම විස්තර අපිට ලැබිලා තියෙනවා. යන්න පුළුවන් Google search කරන තැනට. කලින් වගේම මේකේ location එක, photos, previews මේ වගේ ගොඩක් දේවල් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට මම තෝරගන්නේ මෙන්න මේ කාගිල්ස් ෆොටෝ එක. ඒක තෝරගෙන මේ shopping කියන එක යටතට අපි ගියාම මෙන්න මේ වගේ shopping කරන්න පුළුවන් තැන් බලා ගන්න පුළුවන්. මේකට ඔයාලට රෙදි කඩයක්, තේ කඩයක් ඕනම දෙයක ෆොටෝ එකක් යූස් කරන්න පුළුවන්. ඊළඟට අපි යන්නේ මෙන්න මෙතන මේ පාක් එකක් වගේ තියෙන ෆොටෝ එකට. ඒකට ගිහිල්ලා මෙන්න මේ ප්ලේස් කියන එක දුන්නාම අපිට මේ විදිහට තැන් කීපයක් මෙතන පල්ලෙහායින් පෙන්නනවා. ඒ වගේම මෙන්න මේක එහෙම කරලා අපිට සර්ච් කරගන්න ඕන ටික මේ විදිහට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. එතකොට ඒ ටිකට අනුව මෙතනින් මේ විදිහට සිලෙක්ට් වෙනවා මේ පාක් එකේ නම. ඒ වගේම මේ පාක් එකේ සියලුම විස්තර අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා ඩයිනින් කියන ටැබ් එක. අපි දැන් යමු මෙන්න මේ ඩයිනින් කියන ටැබ් එකට. මේකට ගියාම මේකේ රෙස්ටුරන්ට් එකක්වත් කෑමක්වත් මුකුත් නැහැ. ඒකින්ද අපිට වෙන ෆොටෝ එකක් තෝරගන්න වෙනවා. දැන් අපි යමු වෙන ෆොටෝ එකක් තෝරගන්න. මම දැන් මෙතනින් මෙන්න මේ පීසා හට් ෆොටෝ එක තෝරගන්නවා. ඒක දීලා මෙන්න මේ පීසා හට් ෆොටෝ එක යටතේ එහෙම නැත්නම් අපිට අත්‍යවශ්‍ය කෑමක් තියෙන ෆොටෝ එකක් යටතේ මෙන්න මේ ඩයිනින් කියන ටැබ් එකට ගියාම මෙන්න මේ විදිහට අපිට මේකේ විස්තර බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ගොඩක් පීසා වර්ග. ඒ වගේම මෙන්න මේ වගේ ගොඩක් විස්තර අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් තියෙනවා අපිට ඕන ෆොටෝ එකක් නැතුව search with your camera කියලා ඔප්ෂන් එකක්. අපි මෙන්න මේ search with your camera කියන එක උඩ ටච් කරාම මේ විදිහට අපේ කැමරා එක තමයි ඔන් වෙන්නේ. මේ විදිහට අපිට පුළුවන් දැන් තියෙන දෙයක් මේ විදිහට ෆොටෝ එකක් ගහලා අපිට ඕන ටැබ් එකට ගිහිල්ලා මම ටෙක්ස්ට් කියන එකට යන්නම්. ටෙක්ස්ට් කියන එකට ගිහිල්ලා කලින් වගේම මෙන්න මේ ටිකත් කොපි පේස්ට් කරගන්න. එහෙම නැත්නම් අපිට මොකක් හරි දෙයක් හොයාගන්න ඕන නම් මේ විදිහට ෆොටෝ එකක් ගහලා සර්ච් කියන එකට ගිහිල්ලා මෙන්න මේ දේ හොයාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මේකට ගැලපෙන මේ වගේ මවුස් ටිකක් මෙතනින් පෙන්නනවා. ඒ වගේම ඔයාලා මොකක් හරි කඩේක වැඩ කරනවා කියමුකෝ. උදාහරණයක් විදියට ඔයාලා පරිගණක කඩේක වැඩ කරනවා. ඔයාලගේ කඩේට එනවා චීන ජාතිකයෙක් ඔයාලගේ පරිගණකය හදන්න. හැබැයි මෙන්න මේ පරිගණකයේ සියලුම දේවල් තියෙන්නේ චීන භාෂාවෙන්. ඔයාලා කොහොමද මේක හදන්නේ?
මේකටත් ඔයාලට මෙන්න මේ Google Lens කියන එක භාවිතා කරන්න පුළුවන්. මම දැන් ඔයාලට මේක කරලා පෙන්නන්නම්. ඔයාලට පුළුවන් ඔයාලට හදන්න දෙන කම්පියුටර් එකේ එහෙම නැත්නම් පරිගණකයට මෙන්න මේ විදිහට මෙන්න මේ කැමරාව අල්ලලා මේ විදිහට ෆොටෝ එකක් ගහගෙන මේක ට්‍රාන්ස්ලේට් කරගන්න. මම මේකේ settings ගිහලා ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්නම්. මේක මේ සිංහල භාෂාවට මම ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නුවේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේක ඔයාලට පුළුවන් චීන භාෂාවෙන් ඉංග්‍රීසි භාෂාවට ට්‍රාන්ස්ලේට් කරගන්න. මේ විදිහට ෆොටෝ එක ගැහුවා ට්‍රාන්ස්ලේට් කරගත්තා. මේක සිංහල භාෂාවට ට්‍රාන්ස්ලේට් කරාම නම් අපිට එහෙම හොයාගන්න බෑ. ඒ කියන්නේ වචන අපිට පුරුදු නැති හින්දා අනිවාර්යයෙන්ම මේක චීන භාෂාවකින් තිබ්බොත් උදාහරණයක් විදිහට මම චීන භාෂාව ගත්තේ. මම හිතන්නේ Google Lens එකෙන් කරන්න පුළුවන් හැම වැඩක් ගැනම වගේ අපි කතා කරා. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ Google Lens කියන ඇප් එකේ එහෙම නැත්නම් මෙන්න මේ Google Lens කියන ටෙක්නොලොජි එකෙන් අපිට කොච්චර ප්‍රයෝජනයක් ගන්න පුළුවන්ද කියලා. අද වෙනකන් මෙන්න මේ දේවල් ඔයාලා කරේ නැත්නම් අද ඉඳන් ගොඩක් අමාරුවෙන් මේ දේවල් ඔයාලා කරා නම් උදාහරණයක් විදියට ටයිප් කරනවා වගේ දේවල් ඔයාලා කරා නම් අද ඉඳන් මෙන්න මේ ක්‍රමයට ඔයාලා කරලා බලන්න. ඔයාලගේ වැඩ ගොඩක්ම ලේසි වෙයි කියලා මම හිතනවා නෙමේ. ඒ දේ අනිවාර්යෙන් මේ විදියට වෙනවා. මොකද පිටු ගානක් ටයිප් කරනවට වඩා ඒ පිටුවේ ෆොටෝ එකක් ගහලා ඒ ටික කොපි පේස්ට් කරගන්නවා කියන්නේ ඒක ගොඩක්ම ලේසි දෙයක්. මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේ Google Lens එකෙන් මෙන්න මේවා try කරලා බලන්න. ඔයාලට ඔයාලගේ එදිනෙදා වැඩ ගොඩක්ම පහසුවෙන් කරගන්න පුළුවන් වෙයි. මෙන්න මේ Google Lens කියන app එක හරහා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.